ඊශ්‍රායලයේ සහ හමාස් සංවිධානය අතර සටන් විරාමයක් සඳහා වූ සාකච්ඡා යළිත් ආරම්භ වී තිබෙනවා. ඒ කයිරෝ නුවරදී ගාසාහි රෆා නගරයේ වෙත බෝම්බ හෙලීම නැවැත්වීමට ඊශ්‍රායලයේ දැඩි ජාත්‍යන්තර පීඩනයකට මුහුණ දී සිටිනවා. මෙම සාකච්ඡා ආරම්භ වී ඇත්තේ ඊශ්‍රායලයේ දකුණු දිග ගාසා නගරයක් වන රෆා වෙත බෝම්බ හෙලීම නැවැත්වීම සඳහායි. සාකච්ඡා සඳහා ඇමරිකාව, ඊශ්‍රායලය, ඊජිප්තුව, කටාර් රාජ්‍යවල ජ්‍යෙෂ්ඨ නායකින් එක්ව සිටිනවා. රෆා නගරයේ මිලියන 1.5ක පමණ ජනතාවක් සිරවි සිටින බවයි විදේශ මාධ්‍ය වාර්තා කළේ. පසුගිය සතියේදී ඇමරිකාව සහ කටාර් රාජ්‍යය ඇතුළු රටවල් කිහිපයක් සටන් විරාමයක් සඳහා වූ යෝජනා ඉදිරිපත් කළ අතර ඊට හමාස් සංවිධානයේ එකඟතාවය පළ කළා. ඒ ඊශ්‍රායලයට කොන්දේසි මාලාවක් ඉදිරිපත් කරමින්. නමුත් එම කොන්දේසි මාලාව ඊශ්‍රායල් අග්‍රාමාත්‍ය බෙන්ජමින් නෙතන්‍යාහු විසින් ප්‍රතික්ෂේප කළා. ඊශ්‍රායල් අග්‍රාමාත්‍යවරයා පැවසුවේ මාස කිහිපයක් ඇතුළත ගාසා තීරයේ සම්පූර්ණ ජයග්‍රහණය සිදු කළ හැකි බවයි. ඒ අනුව ඊශ්‍රායල් හමුදා ජනාධිපති ජෝ බයිඩන් ඉල්ලා සිටියේ සිවිල් වැසියන් ආරක්ෂා කරන ලෙසයි. ඊශ්‍රායලයේ රෆා නගරයට පසුගිය දින කිහිපයේදී දැඩි ගුවන් ප්‍රහාර එල්ල කළ අතර ඉන් මරණ සහතුවල සිදුවීම් රැසක් වාර්තා වුණා. කෙසේ වෙතත් ඊශ්‍රායලය හමාස් සංවිධානයේ කොන්දේසි ප්‍රතික්ෂේප කළත් කයිරෝ නුවර සාකච්ඡා අඛණ්ඩව පවතිනවා. සාකච්ඡා සඳහා ඊශ්‍රායල් පාර්ශ්වයෙන් එක්වී සිටින්නේ එරට බුද්ධි ප්‍රධානි ඩේවිඩ් බානියයි. ඇමරිකානු පීඩනය යටතේ සාකච්ඡා සඳහා එක් වූ බවයි ඊශ්‍රායල සඳහන් කළේ. ඇමරිකානු මධ්‍යම බුද්ධි ඒජන්සි ප්‍රධානි විලියම් බර්න්ස්, ඊජිප්තු බුද්ධි නිලධාරීන් හා කටාර් අග්‍රාමාත්‍යවරයාද මෙම සාකච්ඡා සඳහා එක්ව සිටිනවා. පලස්තීන සිරකරුවන් වෙනුවට ඊශ්‍රායල් ප්‍රාණ අපකරුවන් නිදහස් මහා සංසුන් කාල පරිච්ඡේදයක් ඇතුළතදී තාවකාලික සටන් විරාමයක් සඳහා යෝජනා මෙම සාකච්ඡාවට ඇතුළත්. ඊශ්‍රායලයේ ගසා තීරයේ මෙහෙයුම් වැඩි කළේ හමාස් සටන්කරුවන් ඊශ්‍රායලට එල්ල කළ ප්‍රහාරයට ප්‍රතිචාර වශයෙන්. හමාස් සංවිධානය ගසා තීරයේ පවත්වාගෙන යන සෞඛ්‍ය අමාත්‍යාංශ වාර්තාවලට අනුව ඔක්තෝබර් 7 වනදා සිට ගසා තීරයේ පලස්තීනුවන් 28,473 දෙනෙකු මිය ගොස් තිබෙනවා. තුවාල දබා ඇති සංඛ්‍යාව 68,000ක්. ඊශ්‍රායල සහ හමාස් අතර යුද්ධයට පෙර ගසා තීරයේ පුද්ගලින් 250,000ක් පමණ වාසය කළා. ඉන් අඩකටත් වැඩි සංඛ්‍යාවක් මේ වන විට සිරවි සිටින්නේ රෆා නගරයේ. අවතෙන් වූ ජනතාව ජලය හෝ ආහාර නැමැතිව තාවකාලික කූඩාරම්වල නැවතී සිටින බවයි විදේශ මාධ්‍ය වාර්තා කළේ. ගාසා තීරයේ ප්‍රහාරයන්ට එරෙහිව ඇමරිකාව සහ තවත් රටවල් ගණනාවක් ඊශ්‍රායලයට අනතුරු අඟවා තිබෙනවා. බ්‍රිතාන්‍ය විදේශ ලේකම් ඩේවිඩ් කැමරන් පසුගිය දා සඳහන් කළේ ඊශ්‍රායලයේ රෆාහි ඉදිරි ක්‍රියාමාර්ග ගැනීමට පෙර නැවතී සිතා බැලිය යුතු බවයි. යුරෝප සංගමයේ විදේශ ප්‍රතිපත්ති ප්‍රධානියාද පසුගියදා ඉල්ලීමක් සිදු කළා. ඒ ඊශ්‍රායලයේ මිත්‍ර රටවලින්. ඔහු සඳහන් කළේ ඊශ්‍රායලය බොහෝ මිනිසුන් ඝාතනය කරන බැවින් වහාම ආයුධ යැවීම නතර කළ යුතු බවයි. ප්‍රහාරයන්ගෙන් පලස්තීන වැසියන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සඳහා අමතර හදිසි පියවර ගැනීම අත්‍යවශ්‍ය බව දකුණු අප්‍රිකාව ජාත්‍යන්තර අධිකරණයෙන් ඉල්ලා සිටියා.